කොළඹ මහරගම නගරයේ විකිණීමට තිබෙන දෙමහල් නිවසක විස්තරයක් අරගෙනයි අදත් ආවේ. එහෙනම් එකතු වෙන්න සිටි ඇඩ්ස් සමග. ඕනම දෙයක් විකුණ ගන්නත් මිලදී ගන්නත් හරිම තැන cityads.lk. අපි දැන් නිවසේ විස්තර බලමු. දෙමහල් නිවසක් වන මෙහි පහළ මාලයේ කාමර තුනක් තිබෙනවා. ඒ වගේම ඉහළ මාලයේ තවත් කාමර දෙකක් තිබෙනවා. කිචන් දෙකක් තිබෙනවා නිවසේ ඇතුළත සහ පිටත. නාන කාමර දෙකයි. ටොයිලට්ස් දෙකක් තියෙනවා. තනි වාහනයක් නැවතීම සඳහා ඉඩ පහසුකම් තිබෙන බව පවසනවා. ඉඩමේ මුළු විශාලත්වය පර්චස් 7.6යි. මෙම නිවසේ සිට මහරගම නගරයට දුර කිලෝමීටර් 1.5යි. කොළඹ නගරයට දුර කිලෝමීටර් 16යි. මාකුඹුර ප්‍රවාහන මධ්‍යස්ථානයට දුර කිලෝමීටර් 6යි. ශ්‍රී ජයවර්ධනපුර රෝහලට දුර කිලෝමීටර් 2.5යි. ඉතින් ඔබ මේ නිවස පිළිබඳ උනන්දුවක් දක්වනවා නම් තිරයේ ඇති දුරකථන අංකයට දැන්ම ඇමතුමක් දෙන්න. එහිදී ඔබට තවත් වැඩි විස්තර දැන ගැනීමට පුළුවන්. අදත් සමුගෙන යනවා. සුබ දවසක්..